ආයුබෝවන්. ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න කැමති ඕනම කෙනෙක්ට තියෙන්නේ ප්‍රධාන ප්‍රශ්න දෙකයි. පළවෙනිම ප්‍රශ්නේ මට දින 25කින් ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙයිද? දෙවැනි ප්‍රශ්නය තමයි මගේ මුදල් සහ කාලය නාස්ති වෙයිද? ගල්ගමුව ඉංග්‍රීසි බැංක් ඇකැඩමි එක විතරයි මේ ප්‍රශ්න දෙකට හොඳම විසඳුම් ලබා දෙන්නේ. ඉංග්‍රීසි බැංක් තමයි ලංකාවේ විශාලතම නේවාසික ඉංග්‍රීසි පුහුණු කඳවුර. ඒ වගේම අපි අවුරුදු 21ක් පැරණි ආයතනයක්. අපේ ආයතනයේදී අපි පාඨමාලා ගාස්තු අය කරන්නේ ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙලා ඔයා කැමැත්තෙන් මුදල් ගෙවුවොත් විතරයි. ඔයාට දින 7කින් ඉංග්‍රීසි කතාන්තර ලියන මට්ටමට ඉංග්‍රීසි හැදුනොත් එදාට අපේ ගාස්තුව ගෙවන්න. එදාට සතුටු වෙන්න බැහැ කියලා හිතුනොත් තව දවස් 7ක් ඉගෙනගෙන බලන්න. ඒ කියන්නේ 14 වෙනි දවස. එදාට ඉංග්‍රීසියෙන් කතන්දර ලියන්න පුළුවන් නම්, යහළුවන් එක්ක ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් නම් අපේ පාඨමාලා ගාස්තුව ගෙවන්න. එදාටත් සතුටු වෙන්න බැහැ කියලා හිතෙනවා නම් තව දවස් 7ක් ඉගෙනගෙන බලන්න. ඒ කියන්නේ පාඨමාලාවේ 21 වෙනි දවස. එදාට ඉංග්‍රීසියෙන් කතන්දර ලියන්න පුළුවන් නම්, යහළුවන් එක්ක ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් නම් අපේ පාඨමාලා ගාස්තුව ගෙවන්න. එදාටත් තෘප්තිමත් වෙන්න බැහැ කියනවා නම් පාඨමාලා ගාස්තු නොගෙවා ආයතනයෙන් පිටව යන්න පූර්ණ අයිතිය ලැබෙනවා. ඔයාට මේක විශ්වාස කරන්න අමාරු නම් දවස් 25ක් නතර වෙලා ඉන්න අවශ්‍ය ඇඳුම් පැළඳුම් සහ පොත්පත් ටික විතරක් අරගෙන එන්න. මුදල් අරගෙන එන්න එපා. එතකොට ඔයාලට බය වෙන්න දෙයක් නෑනේ. මේ විදිහට කිසිදු බයක් නැතිව අවදානමකින් තොරව ඉංග්‍රීසි ඉගෙන ගන්න අවශ්‍ය නම් තියෙන්න ඕනේ සුදුසුකම් දෙකයි. පළවෙනි එක තමයි වයස අවුරුදු 45ට අඩු වෙන්න ඕනේ. දෙවෙනි එක තමයි සාමාන්‍ය පෙළ සිංහල විෂයට සම්මානයක් තියෙන්න ඕනේ. ඉංග්‍රීසි නම් ෆේල් වෙලා හිටියත් කමක් නෑ. ඔයත් මේ විස්මිත පාඨමාලාව ගැන උනන්දුයි නම් පහළින් ඇති WhatsApp සලකුණ ක්ලික් කරන්න.